හයි කොහොමද? ඔන්න අද වීඩියෝ එක PC එකට webcam එකක් හොයන ඔයාලටයි. දන්නවද ඔයාගේ පතේ තියෙන ෆෝන් එක webcam එකක් විදිහට පාවිච්චි කරන්න හැටි? හරි, එන්න කියලා දෙන්න. අපිම වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. මම මේ වැඩේට use කරන්නේ DroidCam කියන software එක. ඔයාලට පුළුවන් DroidCam software එක ඉන්ටර්නෙට් එකෙන් download කරගන්න මේ වගේ website එකකට ගිහිල්ලා DroidCam කියලා පොඩි search එකක් දාන්න. දාලා ඉවරලා site එකට ගිහිල්ලා ඉඳන් DroidCam මෙන්න මේ version එක. ඔයාලා Windows user කෙනෙක් නම් Windows client version එක download කරගන්න ඔයාලා PC එකට. ඒ වගේම Linux user කෙනෙක් නම් මෙන්න මේ version එක Linux client එක download කරගන්න. මම මේ වෙලාවේ Windows client එක download කරගන්නවා PC එකට. මේක සාමාන්‍ය software එකක් විදිහටම download වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට PC එකට install කරගන්න පුළුවන්. අපි ඊළඟට යන් ඔයාලා mobile phone එකට මොකද්ද install කරගන්න ඕනේ කියලා බලන්න. දැන් ඔයාලා mobile phone එකෙන් විශේෂයෙන් ඔයාලා phone එක Android phone එකක් නම් Play Store එකට යන්න මේ විදිහට. ගිහිල්ලා ඉවරලා මේකෙත් ඔයාලා DroidCam කියලා search එකක් දාන්න. දැම්මට පස්සේ ඔයාලට පෙන්නයි DroidCam app එක mobile phone එකට install කරගන්න. ඔයාලා මෙතනදී DroidCam app එක mobile phone එකට install කරගන්න. දැන් මම මේ වෙලාවේ මගේ phone එකට install කරලා තියෙනවා. ඒක නිසා මට මේක open කරගන්න පුළුවන් මේ විදිහට. ඔයාලත් ඔයාලා phone එකට DroidCam app එක install කරලා මේ විදිහට open කරගන්න. අපි දැන් ඊළඟට බලමු DroidCam එකේ තියෙන settings මොනවද අපිට හදාගන්න අවශ්‍ය වෙන්නේ කියලා PC එකත් එක්ක connect කරගන්න. එතන DroidCam app එක phone එකෙන් on කරගත්තොත් ඔයාලට පෙන්නනවා උඩින්ම Wi-Fi යටතේ Wi-Fi IP එකක් සහ DroidCam port කියලා එකක්. එතනදී ඔයාලා මේ යොදා ගන්න ඕනේ මෙන්න මේ Wi-Fi IP එක සහ DroidCam port කියන එක තමයි PC එකත් එක්ක connect වීම සඳහා යොදා ගන්න ඕනේ. DroidCam එක PC එකත් එක්ක connect කරන ක්‍රම කීපයක් තියෙනවා. එතනින් වඩාත් පහසුම ක්‍රමය තමයි Wi-Fi හරහා connect කරන එක. එහෙම නැත්නම් ඔයාලට සාමාන්‍ය විදිහට කේබල් එකක් හරහා කම්පියුටර් එකත් එක්ක කනෙක්ට් කරගන්න පුළුවන්. අපි පහසුමක මේ Wi-Fi හරහා කනෙක්ට් කරන එක හින්දා Wi-Fi හරහා කනෙක්ට් කරන්නදී බලමු. හැබැයි මෙතනදී දැනුවත් කිරීමක් කරන්න ඕනේ. ඔයාගේ ෆෝන් එක සහ PC එක එකම Wi-Fi network එක නැත්නම් එකම network එකක තියෙන එක වැදගත්. එහෙම වුණොත් තමයි මේ දේ හරියටම කරගන්න පුළුවන් වෙන්නේ. මෙතනදී මුලින්ම ඔයාලට මම පෙන්නන්නම් side by side open කරලා ඉඳන් කොහොමද මෙතන settings ටික හදාගන්නේ කියලා ඔයාලගේ PC එකේ සහ mobile phone එකේ. mobile phone එකේ නම් ලොකු දෙයක් නෑ. app එක on කරපු ගමන්ම මෙතන උඩ Wi-Fi IP එක සහ DroidCam port එක පේනවා. මේ දෙක බලාගෙන ඔයාලට තියෙන්නේ මේ විදිහට PC එකේ DroidCam app එක on කරපු ගමන් ඒකේ තියෙනවා Wi-Fi යටතේ device IP එක සහ DroidCam port එක. device IP එකට ඔයාලා දාන්න අර mobile phone එකේ ඔයාලට මේ වෙලාවේ පේන Wi-Fi IP එක. මම මේ වෙලාවේ ඒක දාන්න. මෙන්න මේ විදිහට මම device IP එක ඇතුළත් කරගත්තා. ඊට පස්සේ DroidCam port එක මම දාලා තියෙනවා. ඊළඟට ඔයාලට මෙතනින් ෆීඩ් එක විදිහට කැමරා එකෙන් ඕනේ වීඩියෝද ඔඩියෝද කියලා සිලෙක්ට් කරන්න ඕනේ. ඔඩියෝ වීඩියෝ දෙකම ගන්න පුළුවන්. මම මෙතනදී වීඩියෝ විතරක් දැන්ට දෙන්න. ඊළඟ මේක ස්ටාර්ට් කරන්න තියෙන්නේ. ඒක ස්ටාර්ට් කරපු ගමන් ඔයාලගේ මොබයිල් ෆෝන් එකේ කැම් එකෙන් ඔයාලට වීඩියෝ ෆීඩ් එක ඔයාලා PC එකට ලබා ගැනීමේ හැකියාව ලැබෙනවා. ඔයාලට දැන් මේක යූස් කරලා ඔයාලගේ online meeting එකකට වගේ ඕනම අවස්ථාවකට webcam එකක් විදිහට ඔයාලා කැමරා එක නැත්නම් ඔයාලා phone එක use කරගන්න පුළුවන්. මම සරලව ඒකත් පැහැදිලි කරන්නම් කොහොමද වෙන්නේ කියන්නේ. ඒක එච්චර ලොකු දෙයක් නෑ. ඔයාලට තියෙන මේ විදිහට DroidCam එක on එකේ තියන්න phone එකේ සහ PC එකේ දෙකේම එහෙම ඔයාලට පහළට දාලා තියන්න පුළුවන්. එහෙම තියෙද්දිම ඔයාලා zoom එකට යන්න. අපි ඒක යමු settings වලට. ගිහිල්ලා සාමාන්‍ය විදිහටම වීඩියෝ වල ඔයාලා කැමරා සෝස් එක විදිහට මෙතනින් DroidCam කියන එක තෝරලා දෙන්න. settings ටික මේ විදිහට හදලා තිබ්බට පස්සේ දැන් ඉතින් ඔයාලා ගන්න මේ කනෙක්ට් කරලා තියෙන ෆෝන් එක තමයි webcam එකක් විදිහට. මේක විශේෂත්වය තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන quality එක අනුව ඔයාලගේ feed එකේ තියෙන quality එක තීරණය වෙනවා. සාමාන්‍ය ඉතින් webcam එකකට වඩා සෑහෙන quality එකකින් යුතු feed එකක් තමයි ඔයාලට ලැබෙන්නේ ඔයාලගේ mobile එක use කරද්දී webcam එකක් විදිහට. ඉතින් මේ විදිහට ඔයාලත් කරලා බලන්න මෙහෙම අවශ්‍යතාවයක් ලැබිච්ච දවසක එහෙනම් වීඩියෝ හොඳ නම් like එකක් දාන්න. ඒ වගේම තමයි channel එකට අලුත් නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකත් එක්ක